අඩෝ උඹ චණ්ඩි නම් දාංග උඹලගේ ගෙදර ඇඩ්‍රස් ටික උඹලගේ ඔය උඹලා ඉන්න කෙනේ උඹලගේ එකෙක් ගෙදර යන්න පුළුවන් කියනවනේ. ආ දාහම් බලන්න උඹලගේ ඥාති මිත්‍රාදීන්ගේ අම්මා තාත්තා ඉන්න මහ ගෙවල් ඇඩ්‍රස් එක පොඩ්ඩක් දාහම් බලන්න උඹට කොන්දක් තියෙනවා. ගිහිල්ලා පෙන්නන්න මං. ඈ පොඩ්ඩක් ඉඳහන් බලන්න රඟුන් ඉවර කරනවා. තව සතියයි උපරිම බලන්න රඟන්න දෙන්න පුළුවන් මේකේ ආ. මතක තියාගනින්. හරිද? අපි අවශ්‍ය පියවර අරගෙන තානාපති කාර්යාලයට ගිහිල්ලා උඹලාට දෙන්නම් ෂොට් එක ඔමි දාන්. හරි? ඔමි දාන්. උඹ පුළුවන් නම් දාහන් උඹගේ අම්මා තාත්තා උඹගේ මහා ගෙවල් උඹගේ අයියා අක්කා නංගි මල්ලි ගෑණියගේ ගෑණි නම් පිලිපීන ගණිකාවන්නේ. හරි. උඹ දාහන් උඹගේ මහ ලොකු විර මේ පෝස්ට් එක යටින් දාන්න ඕන හොඳේ. උඹ නියම කොන්දක් තියෙන කෙනෙක් නම් මේ පෝස්ට් එක යටින් දාන්න ඕන උඹලගේ මහා ගෙවල් අම්මා තාත්තා කොහෙද ඉන්නේ මෙන්න මේ තැන කියලා දාපන් බලන්න. උඹ නම්බර් එකේ පිරිමියෙක් බෝ දැම්මොත් ආ එහෙම නැතුව පාළුගේ වළඹින් නැතුව දාහන් පරය පුළුවන් නම් මෙන්න මේකට උඹගේ විස්තර ටික. ඔය මේකේ සද්ද දාන ඕනම අයියෙක් පයියෙක් ලොකේෂන් එකක් දාන්න අපි පොඩ්ඩක් ඇවිල්ලා ගෙදරට මේ පෙන්නන්නම් අපි කවුද කියලා. පොඩ්ඩක් ලොකේෂන් එක දාන්නකෝ. ඔයාලට සලකලා යන්නම් ඇවිල්ලා.